හරි ගොඩ දෙනෙක් මගෙන් අහලා තිබ්බා මේ ඒසියන් සෙෂන් ලික්විඩ් හන් කළා ගන්න එන්ට්‍රි එක ගැන ස්ට්‍රැටජි එක ගැන පොඩ්ඩක් කියලා දෙන්න පුළුවන්ද කියලා. ඉතින් අද හොඳ එක්සාම්පල් එකක් තියෙනවා ඔයාලට. මම මේ ඉන්නේ යූරෝ USD chart එකේ 2023 9/28 වෙනිදා. දැන් වෙලා උදේ 9:51යි. ඒසියන් සෙෂන් එකේ ලික්විඩ් එක අරන් ඉවරයි 9:25ට. දැන් ඒතර මේ ඒසියන් එකේ මම ඔයාලට කිව්වේ ඒසියන් හයි එක මේක. හරි. එතකොට ඒසියන් ලෝ එක මේක. හරි. දැන් ලෝ එක කඩලා තියෙනවා කියලා ඔයාලට පේනවා ලෝ එක කඩලා තින්නේ මෙයන්. දැන් ඒතර මේ ඒසියන් ලෝ එක කඩලා ඊළඟට මෙයා වැටෙන පොයින්ට් එකක් හොයාගන්න ඕනේ. කියන්නේ previous PO එකක් හොයාගන්න ඕනේ. දැන් මෙතන තමයි ඇත්තටම previous point එක. මේ පොයින්ට් එකෙන් තමයි මාකට් එක යන්න දෙන්නේ. එතකොට ඒසියන් ලික්විඩ් දැන් මේ උදාහරණ හැටියට නම් මේක යටට කඩලා තියෙන්නේ. එහෙනම් අපි ඊළඟට ටාගට් කරන්න ඕනේ ඒසියන් එකේ හයි එක. මම හිතනවා හැමෝටම පැහැදිලි ඇති කියලා. දැන් ඒසියන් හයි එක ගැඩුවොත් අපි ඊළඟ ටාගට් ගන්න ඒසියන් ලෝ එක. හරි. දැන් ඒතර මේක ඒසියන් සෙෂන් එක ඉවර වෙලා PO එකට වැටෙනකන් ඉන්න ඕනේ. මේක හැම වෙලාවෙම හැමතැනදීම වෙන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. සමහර කඩ ඒසියන් සෙෂන් එකේ මගින් හැරලා යන වෙලාවල් තියෙනවා. හරි. එතකොට මෙතන දැන් ඒසියන් ලෝ එක ගලවලා දැන් මේ පොයින්ට් එකට එනකන් මම ඉන්නවා බලාගෙන මාකට් එකේ මෙතන. ඒතකොට මගේ විශේෂත්වය තමයි මෙතන මගේ OT එක තමයි තියෙන්නේ. ඒතකොට මගේ OT එක මෙතන. එතකොට මගේ කලින් PO එකක් විදියට මෙන්න මේ PO එක තියෙනවා. ඒතකොට POI එකේ OT එක තියෙනවා මට කන්ෆර්මේෂන් දීලා. එතකොට මෙතන අර මම ඔයාලට වැලිඩ් MSS එකක් ගන්නකොට කියලා දුන්නා. මෙතන ඩිස්ප්ලේස්මන්ට් එකක් තියෙන්න බෑ කියලා. ඉතින් ඒකට හොඳ උදාහරණයක් තමයි මෙතන හොඳ මොමන්ටම් එකකින් MSS එක දීලා තියෙනවා. MSS කියන එක දන්නේ නැත්නම් එතෙන්ට අනිත් මම දන්නවා දැන් තමයි චොච් එක. ඒතර මෙතන ස්ටොප් ෆන්ඩ් එක චොච් එක විදියට ගන්න පුළුවන් නොදන්න කෙනෙක්ට. ඉතින් දැන් මෙතන මම බලන් ඉන්නේ මේ මාකට් එක මෙතෙන්ට ඇවිල්ලා නැවත උඩට යනකම්. එතකොට අනිත් දේ තමයි ඩේ chart එක දාගත්තට පස්සේ ඩේ chart එකේ daily bias එක කියන්නේ අපි daily bias එක බලනවානේ. එතකොට daily bias එකේදී මෙයා කලින් දවසේ week එකේ low එක අරගෙන තියෙනවා. එතකොට අද දවසේ මෙයා තාම දැන් ඕපන් වෙලා විතරයි. ඒතර මෙයා කලින් දවසේ ලික්විඩිටි ගන්න ගිහිල්ලා මාකට් එක නවත්තලා තියෙන එක ලෝ එකකින් මේ. ඔයාලා වෙන මේ ලෝ එකේ ලික්විඩිටි ගන්න ගිහිල්ලා ඒ නවත්තලා තියෙන. ඒතර ආපහු හැරෙන්නේ උඩ තියෙන ලික්විඩිටියක් අරගන්න කියලා අපිට එතනින් කන්ෆර්මේෂන් එකක් ගන්න පුළුවන්. එතකොට මෙතනදී දැන් මම කිව්වා මෙයා කලින් දවසේ වික්කේ ලික්විඩිටි එක අරගෙන පහළට ඇවිල්ලා තියෙන්නේ. හරි ඊළඟට මෙතන වික්කේ ලික්විඩිටි ගත්තා. මෙතන ලික්විඩිටි ඔක්කොම කලෙක්ට් කරා. ඒතර මෙතන ලික්විඩිටි ගත්තේ නැහැ. නාපව මාකට් එකෙන් රිවර්ස් එකක් දෙනවා අද දවසේ. අපි අනුමාන කරනවා මේ කැන්ඩලෙන් ගත්තේ නැති හින්දා උඩට යයි කියලා. හරි. එතකොට උඩ මෙතන ඔයාලට පේනවා FPG එකක් තියෙනවා. ලොකු FPG එක. එහෙම නැත්නම් ඉම්බැලන්ස් එකක් තියෙනවා. ඉම්බැලන්ස් එකයි FPG එකයි දෙකක් එකම නමින් කතා කරාට හරි. ඒතර මෙතන ඉම්බැලන්ස් එකක් තියෙනවා. ඒතර ටාගට් එක විදියට අපිට ඒක ඇතුලේ තියෙන පොයින්ට් එකක් අල්ලලා අපිට එන්ට්‍රි එකක් ගන්න, ඒ කියන්නේ TP තියාගන්න පුළුවන්. ඒතර මේ ඉම්බැලන්ස් එක ෆිල් කරලා මාකට් එක මේ ලෝ එකත් ඊයේ දවසේ කැන්ඩල් එකේ ලෝ එකත් අරගෙන මෙතන තියෙන ලෝ එකත් අරගෙන පල්ලෙහා තියෙන PY වලට එයි කියලා බලන්න පුළුවන්. එතකොට මේකේ දැන් එක කන්ෆර්මේෂන් එකක් මත්තම අපි ඉන්නේ නැහැනේ. එතකොට අපි තව කන්ෆර්මේෂන් හොයනවා. එතකොට දැන් මම මේක දාන් හිටියේ 5 minute chart එකට. මම ඒක දාගන්නම්. එතකොට දැන් ඔයාලට පේනවා මගේ TP එක මම තියන්න තියෙනවා මේ level එකට. ඒතර මම මේ හරිය. ඒතර සාමාන්‍යයෙන් මෙතන තියෙන point එකකට මම තියාගන්නවා සාමාන්‍ය pip 50ක් වගේ තියෙනවා එතෙන්ට. හරි. එතකොට අනිත් දේ තමයි දැන් මේකත් එක්කම යන. ඒතර SMT divergence කියලා දෙයක් තියෙනවා. SMT divergence. එතකොට SMT divergence බලද්දී අපි හිතමු දැන් හැමෝම දන්නවනේ ක්‍රිප්ටෝ වලදී BTC chart එකේ movement Ethereum chart එකේ movement එක compare කරලා අපි entry කරන එක තමයි divergence කියලා කියන්නේ. හරි. එතකොට දැන් SMC වලත් තියෙනවා SMT divergence කියලා smart money technique divergence. SMT කියන්නේ ආන් ඒකට. එතකොට euro USD එක සහ GBP USD සහ AUD USD කියන chart අපිට DXY chart එකත් එක්ක compare කරන්න පුළුවන්. ඒකම NAS 100 එක compare කරන්න පුළුවන් S&P 500 එක. එතකොට NAS 100 compare කරන්න පුළුවන් S&P 500ත් එක්ක. හරි. දැන් මෙතනදී මේ chart එක
පල්ලෙහාට ඇවිල්ලා උඩට යන්න තියෙනකොට ඩික්සි chart එක වලට පේනවා උඩට ගිහිල්ලා පල්ලෙහාට එන්න තමයි තියෙන්නේ. එතකොට මේ දෙක අනුව බලද්දී මේ chart එක උඩට ගිහිල්ලා පල්ලෙහාට එන්න තියෙද්දී යූරෝ USD chart එක පල්ලෙහාට ඇවිල්ලා උඩට යන්නයි තියෙන්නේ. එතකොට ඔන්න අපි ඩයිවර්ජන්ස් බැලුවා. එතකොට GBP USD එකත් මේකම යනවා. එතකොට GBP USD එකෙන් මොකද කරන්න තියෙන්නේ? මේක පල්ලෙහාට ආවා. මෙතනින් උඩට ගියා. ඔන්න ඔය දේ තමයි මේ chart දෙකේ වෙන්න තියෙන්නේ. හරි මම ඒකම කන්ෆර්මේෂන් බලන හැටිත් එක්කම ලොකු දෙයක් ඔයාලට කියන්නවා. ඉතින් මේ ස්ට්‍රැටජි එක යූස් කරන්න පුළුවන් ඔයාලට මාකට් එකේ එන්ට්‍රි ගන්න. මම හිතනවා ඔයාලා මේක උනන්දුවෙන් කැපවීමෙන් කරගනී කියලා. හරි මම මේකේ රිසල්ට් එක වීඩියෝ එකෙන් කම්ප්ලීට් කරන්න. එතකන් දැන්ට මම පේස් කරලා තියන්නම් වීඩියෝ එක. යප් ට්‍රේඩ් එක යන අතරතුර වීඩියෝ එකක් ගන්න කියලා හිතුවා. දැන් වෙලාව 12:44යි. මේ වෙලාවේ මම කිව්වා මෙතෙන්ට ඇවිල්ලා මෙතනින් ළඟව තියෙන එකෙන් යනවා ස්ට්‍රැටජිය මේක. PO එකක් කරනකම් ඉඳලා මාකට් එකේ ඒෂියන් හයි එකට අල්ලන එක. මෙතන කඩුවේ ඒෂියන් ලෝ එක. එතකොට ටාගට් එක ඒෂියන් හයි එක. දැන් තමත් පිප් 18ක් විතර රන් වෙලා තියෙනවා. ටාගට් එක පිප් 23ක්. ට්‍රේඩ් එක ලයිව් ගත්තේ ලයිව් මාකට් එකේ. බලමු TP එක හිට් කරනකම් අපිට වීඩියෝ එක කරන්න පුළුවන් මේක කියලා. ගොඩක් වෙලා යනවා වගේ නම් මම නවත්තලා ආයි වීඩියෝ එකක් දාන්නම්. දැනට මෙතන භාගයක් ගිහින් මම ඔයාලට වීඩියෝ එකක් කරන්න හිතුවේ. මේ වෙලාවේ රීබයි එකක් 1 මිනිත් වලින් try කරන්නත් ඕනේ බලමු අපි. මග මම නවත්ත වීඩියෝ එක කරන්න එක දිගට කරන්නේ නැහැ. මෙතන TP එක හිට් කරාම ඔයාලට වීඩියෝ එක මම කන්ටිනියු කරන්නම්. මේක මම හිතන්නේ previous day channel එකේ high එකට මල්ලන්න පුළුවන් වෙයි බොහෝ දුරට. මොකද මගේ මෙතන ඇත්තට ලොකු reward එකක් ගන්න නෑ මම. පරිම දවසට 25ක් 20ක් වගේ තමයි මගේ ටාගට් එක තියෙන්නේ. ඉතින් ඒක achieve වෙනාට පස්සේ මම තවදුරටත් ට්‍රේඩ් එක හෝල්ඩ් කරන්නේ නැහැ. දැන්ටමත් හරිම ලෙවලින් මාකට් එක අරන් ගිහලා තියෙනවා උඩට. ඉතින් බලමු. ඔයාලට කිව්ව ස්ට්‍රැටජිය මේක. එතකොට අර මම ඔයාලට කලින් ඉයලා මම ටෙක්ස්ට් එකක් දාලා තිබ්බ ගෲප් එකට. ඉතින් ඒකේ කිව්ව විදියට ඕක වෙන්නේ. අර පෙන්වන්න ඕන හින්දා තමයි මොකද දැන් කිල් සෝන් වල තමයි එන්ට්‍රි වැටලා තියෙනවා. ඔයාලට පේනවා කිල් සෝන් එක පිට එන්ට්‍රි එක අරගෙන නැහැ. ඒතර අදාළ කිල් සෝන් එකෙන්මයි ට්‍රේඩ් එක වැටලා තියෙන්නේ. ටයිට් එකකින් TP එක හිට් වෙයි බලමු. පිප් 22යි ටාගට් එක ගන්න බලමු. TP එක හිට් කරන්න තාක්ෂටයි. තමන් කර ඒෂියන් හයි එක මල්ලන්න පුළුවන් කියලා අන්න ඒ හින්දුවෙන් තමයි වැටෙන පැත්ත බලලා අර ළඟම තියෙන PO එකෙන් කන්ෆර්මේෂන් අරගෙන ඉන්න ඕනේ. එහෙම නැතුව අපිට ගන්න බෑ. ටිකයි TP එක හිට් කරා අපි ඒ විදියට ඒෂියන් හයි එකම ගලවනවා. ඉතින් මෙතන තියෙන OP එකටම යන්න පුළුවන්. මෙතන මේ පොයින්ට් එක මම ගලව ගන්නවා. මේ ටාගට් එක හරි මම ඒ ටික අයින් කරගත්තා. ඒතර මගේ ප්‍රොෆිට් එකේ රන් වෙච්ච ටික
ආකාරයට තව ප්‍රශ්නයක් තියෙන්න පුළුවන් ඔයාගේ wallet එක දැම්මේ නැහෙනි කියලා. ඉතින් ඒට කියන්න වෙන්නේ මම wallet පෙන්නන්නේ නැහැ. මම දැනම ඔයාලට දෙන්නම්. ප්‍රැක්ටිකලි මාකට් එකේ ලයිව් විදිහට අරගෙනත් පෙන්නන්නම්. අනුන්ගේ දෙයක් ඔයාලට වැඩක් නැහැ. අත්‍තරම ඔය යන්න එපා. මේ තියෙන දෙයින් දෙන ටිකෙන් කාටට විශ්වාස කෙනෙක් ඉන්නවා නම් බලලා කරගන්න. වැරදි දෙයක් ඉගන්නුවේ නැහැ කාටවත්. හරි දෙයක් ඉගන්නුවේ. ඉතින් අනයා මෙච්චර පීනල කොච්චර ප්‍රොෆිට් කරාද මාසික එකකනා පීන බල ඇවිද ඇවිද යන්න එපා. 100ට 100ක් කවුරුත් හැමදාම ප්‍රොෆිට් කරන්නෙත් නැහැ. මේ එහෙම කවුරුත් නැහැ. ඉතින් ICT-ටත් ලොස් වෙන වෙලාවල් තියෙනවා. ඔයාලා වීඩියෝස් දැකලා ඇති. ඒ වගේම ප්‍රොෆිට් කරන වෙලාවත් ඇති. තමන් ප්‍රගුණ කරන ස්ට්‍රැටජි එක මාස්ටර් කරන තරමට තමන්ට වාසි ලැබෙවි. එතනින් එහාට නම් මට කියන්න දෙයක් නැහැ. මූලික පාඩම මේක මම හිතනවා ඔයාලට පැහැදිලි වෙලා තේරුම් ගන්න පුළුවන් වෙන්න ඇති කියලා. ඉතින් තවත් පාඩමක් ප්‍රැක්ටිකලි දෙන්න බලාපොරොත්තු ඉන්නවා ICT skill zone. ඒක ගන්න මම දැක්ක ගොඩක් YouTube වල දාලා තියෙනවා ICT මේ සිල්ල බුලට් එක. සිල්ල බුලට් එක ගන්නවා ටයිම් රේන්ජ් එකක් තියෙනවා. ඒක බලන වෙලාවක් තියෙනවා. ඒ වෙලාව ඇතුළත විතරයි සිල්ල බුලට් එකක් වැලිඩ් වෙන්නේ. ඒක බලන්න ඕනේ හේතුත් තියෙනවා. කොහෙමද බලන්නේ කොයි තැන් වලින්ද බලන්නේ සහ එතන තියෙන මූවමන්ට් එක බලලා තමයි සිල්ල බුලට් එක අපි ගන්න. ඒක ගන්න ප්‍රමාණයක් තියෙනවා. මොකද ටාගට් කරන්නේ නැහැ 20 10 30 40 ටාගට් කරන්න බෑ සිල්ල බුලට් එකට. ඒක ස්කැල්ප් මෙතඩ් එක. ඒක බලන්නත් ඕනේ සාමාන්‍යයෙන් 1 minute time frame එකේ. මම හිතන්නේ දන්නවද දන්නේ ඒ 1 minute time frame එකේ පිට සිල්ල බුලට් බලන්න බෑ. ඒක 1 minute time frame only. ඉතින් ඒක ගැනත් මම ප්‍රැක්ටිකලි වීඩියෝ එකක් දෙන්නම්. ඔයගොල්ලෝ මාකට් එකේ. ඉතින් අද වීඩියෝ එක මම හිතනවා ඉගෙන ගන්න ගොඩක් දේවල් වලට ඇති කියලා. VIP ස්ටුඩන්ට් වලටත් මේ වීඩියෝ එක දෙනවා. එයාලත් මේක බලනවා. ඒතකොට මේකේ සවිස්තරාත්මක තොරතුරු මම තව ක්ලාස් එකක් දාලා කරන්නම් ඔයාලට. YouTube අප්ලෝඩ් කරනවා වීඩියෝ එක පිටට දැනුමක් දෙන්න ඕනේ හින්දා. ඉතින් මේ වීඩියෝ එක බලලා වැදගත් වෙයි කියලා හිතන දෙයක් ඔයාලා කරන්න. ඒතකොට අපේ දැනට ස්ටඩීස් යන ගෲප් තේරම නැවැත්තුවා ගැනීම කටයුතු අහවරයි. අර පොඩි පිරිසකට chance එකක් දීලා උගන්වන්න ඕන නිසා එහෙම දෙයක් කරා. තවදුරටත් අපේ තියෙන සිග්නල් channel එක විතරයි මේක VIP රන් වෙන ට්‍රේඩ් එක VIP කට්ටියට දුන්න ට්‍රේඩ් එක. ඔය රන් උනේ. ඉතින් ඒ ගාම ඔයාලටත් ඒක දෙන්න හිතුවා. අපේ සිග්නල් සර්විස් එක විතරයි only තියෙන්නේ. දැන්ට ආයේ කොහොමත් අර ක්ලාසස් කරන්නේ නැහැ. මොකද අපිට ඒවත් ට්‍රේඩ් කරන ගමන් ක්ලාස් කරන්න අමාරුයි. ඇත්තටම අර පිටට දැනුමක් දෙන්න ඕන හින්දා තමයි අපි ඒකට එහෙම කරේ. එතකොට ඒකට යම්කිසි ගාණක් අය කරා. ඒක ඇත්ත. අපි මේ ඉගෙන ගත්තේ සල්ලි දීලා අම්බාට ලොස් වෙලා තියෙනවා. ඉතින් ඒවටත් වටිනාකමක් තියෙන ඉන්න තමයි අපි ඒවටත් අය කිරීමක් කරේ. හරි අපි මුලින්ම දුන්නේ VIP රුපියල් 6000ට. පස්සේ නැවත ආයෙක 15000ක් කරා. අපේ කන්ටෙන්ට් පිටට අරන් විකුණන හින්දා. දැන් ඒක කරන්නේ නැහැ. ඒක නවත්තලා ඉවරයි. ඒ නිසා ඉන්බොක්ස් ආයිලා මැසේජ් කරන්න එපා. කෝස් එක නැද්ද කෝස් එක නැද්ද කියලා. ඒක කෝස් එක නෑ. ආයි කිසිම හේතුවකට පටන් ගන්නෙ නෑ. හරි. හැමෝටම සුබ දවසක්.